Hello hello guys, මොකද වෙන්නේ? ඉතින් ඔන්න අදත් අයිනේ භූත් අපි channel එකෙන් අපි යනවා අද සුපිරිම සුපිරි ස්පොට් එකක් බලන්න. අපි අද යන්නේ අద్భుත ලිඳක් බලන්න. ඉතින් ආ සුපිරියක් තමයි. ඉතින් මේ ස්පොට් එක කලින් දැන් මට හම්බුනේ නෑ මේක. අපි කලින් ඔය ගියපු එකකවත් සෙට් වුණේ නෑ සුපිරි ස්පොට් එක. මේක මට කොල්ලෙක් තමයි කිව්වේ සුපිරි ස්පොට් එකක්. අපි ගිහින් බලමු. මම එකපාරක් කලින් මේ චෙක් කරන්න ගියා බලන්න. මේක යන්න බෑ, බස් එක ගොඩක් දුර යන්න බෑ, ටිකක් දුර ගිහිල්ලා ඉතුරු ටික පයින් තමයි යන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ හරි මේ තියෙන ස්පොට් එක මේ පස් ගොඩක් ළඟින් තමයි දාන්න තියෙනවා කිව්වේ. හරි බලමු ලයින් එකට කපලා ගන්න බලමු. විතර අමාරුයි දාගන්න පස්සේ බෑ, වදී වගේ. මේක අමාරුයි බලමු අපි. හරි එලකිරි එතනින් දාගෙන මුන් දැන් මං මේක අස්සට දාන්න යනකොට මුන් මේක අස්සෙන් පිටිපස්සෙන් දාන්න ගන්නවා. ඒ තමයි අවුල වෙන්නේ. වදී හරි නෑ ලොරි කාරයා ඉන්නවා. හරි වැදුනා ඊට පස්සේ. ඉතින් පී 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 ගගා ඉඳී ඔතෙන්ට වෙලා. ආයි වදී ඉතින් කරන් දෙයක් නෑ. ඉතින් දැන් ගන්නවා ඒ ගම. හරි එලකිරි එහෙනම් ඉතින් දාගත්තා අපි. එතන මේ ලස්සන මැද්දේ යන්න දෙන්නේ නෑ. ඉතින් විශ්ව මේකේ මේ අනික් කැමරා විව් එක දාගෙන මට යන්න බෑ. මේක මට පාරේ හිතා ගන්න බෑ කොහොමද යන්නේ කියලා. ඉතින් ධාරානි පතෙල් එකක් තියෙනවා. රෝ කරලා ගන්න ඕනේ නැත්නම් වැදුනොත් එහෙම බර බර හස් ගාලා සේරම ඉවරයි. හරි සුත්තලා එලකිරි එන ඉතින් මේකේ මේ කොනේ තියෙන පොඩි මේ ලෑලි කෑල්ලක්, ලෑලි කෑල්ලක් නේ මොකද්ද අර දොරක් වගේ එකක් නේ දුම්රිය ගේට්ටුව වගේ. මෙතනින් එහා බස් එක යන්න බෑ. බස් එක මෙතනින් දාලා හෑන්ඩ් බ්‍රේක් ඇදලා කොල්ලා බස් එක යන් එනවා. හරි එලකිරි එන අපි බැස්සා. හරි එහෙනම් ඉතින් අපි ගියා. මෙතන මෙතනින් යන්න තියෙන්නේ මේ තනිකර මේ රාජ්‍ය දේව සංස්ථාව වගේ මෙතන. හරි එලකිරි නම් මේකේ දිගටම යනකොට තියෙන්නේ. ටිකක් ඔයාලත් යන්න මට මතක නෑනේ මේ දාපු එක. රූට් එක හරියටම මතක නෑ. මේ තියෙන පොට් එක මේක තමයි පොට් එක. මේකේ සීන් එක තියෙන්නේ මේක මෙහෙම ලිඳක් වගේ පේනකොට මේක ඇත්තටම ලිඳකුත් නෙවෙයි. මේක නොබලන්නකෝ දැන් මං දැන් ලිඳට පනිනවා. නොබලන්න තනිකර මේ තනිකර රහස් ස්පොට් එකක් ඒක. පිස්සුවක් මේ නිකන් රහස් ස්පොට් එකකට ගිහිල්ලා එන සීන් එකක් දාන්න තියෙන්නේ. මේ විතර මේ පාර හાર્ට් එකක් මැද මොනවද ගහලා තියෙන්නේ ඒක නම් තේරෙන්නේ නෑ. ඉංග්‍රීසි කිව්වට ඉංග්‍රීසි වන් නෙවෙයි තියෙන්නේ. එල්ල නිකන් අර මේ ඉන්දුනීසියන් භාෂාව වගේ එකක් තියෙන්නේ. නිකන් පිස්සුවක් ඒක හිතා ගන්නත් බෑ. හරි එහෙනම් ඉතින් මං ආවා එතනින් ගොඩ ආ එතන ලිඳෙන් නිකන් ගොඩ එන්න බෑ. කෙලින්ම අර බස් එක ළඟින් මතුවෙන එක තමයි ඔබන්න තියෙන්නේ. ඒක ඔබපු ගමන් හරි මේ හරිය සුපිරි කැලයක් තියෙනවා බලමු නිකන්. දැන් අමාරුව පොඩ්ඩක් තියෙනවනේ. ඉතින් ආතල් එක ගියා. හරි එහෙනම් ඉතින් අපි බස් එකට යන්. බස් එකේ රිවර්ස් එකේ තමයි යන්න වෙන්නේ. හරව ගන්න විදියක් නෑ මෙතන. රිවර්ස් එකේ ගහගෙන එහෙනම් ඉතින් අපි යන් ඉතින් ඔය ඉස්සරහටත් මේ වගේ සුපිරි තැන් ටිකක් හොයාගෙන මං එන්න අලුත් වීඩියෝ එකක් අරන් කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න. හරි එහෙනම් ඉතින් අපි රිවර්ස් එක ගහගෙන අපි හිමීට යනවා. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් ඉතින් කට්ටියටම ජය වේවා.